හරි ඉතින් යාළුවනේ ඔන්න views ලක්ෂ 3 චැලෙන්ජ් එක අපි කම්ප්ලීට් කරලා තියෙනවා. ඉතින් මේක තමයි දැන් සතියකට විතර කලින් අලුතෙන්ම Facebook එකෙන් දුන්න අප්ඩේට් එක. ඒ කියන්නේ views ලක්ෂ 3ක් ඔයා දවස් 28ක් ඇතුළත ගත්තොත් ඔයාට මොනටයිස් හම්බ වෙනවා ඔයාගේ පේජ් එකට. ඉතින් ඔන්න දවස් 28න් දවස් 21ක්ම ඉතුරු වෙලා තියෙදි දවස් 7ක් ඇතුළත අපේ පේජ් එකේ views ලක්ෂ 3 කවර් වෙලා තියෙනවා. ඉතින් ඔන්න මෙතන ලක්ෂ 3 කම්ප්ලීට් වෙලා කියලා වැහැලා තියෙනවා. ඉතින් මේ පේජ් එක මං පිටරට ඔඩියන්ස් එකට ටාගට් කරලා ගන්න පේජ් එකක්. ඒක නිසා තමයි මෙච්චර ඉක්මනට දවස් 7ක් වගේ පුංචි පුංචි කාලයක් ඇතුළත views ලක්ෂ 3 කියන එක කම්ප්ලීට් වුණේ. ලක්ෂ 3 කම්ප්ලීට් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් මෙතන කියනවා ඔයා අපේ පේජ් එක ඒගොල්ලෝ බලලා රිවිව් කරලා පේජ් එකේ අඩුපාඩු තියෙනවද? ඒ කියන්නේ අපි පේජ් එක කොපිරයිට් අනුගේ වීඩියෝස් දාලාද ඒවා මේවා ඔක්කොම බලලා මොනටයිස් දෙන්න අපි අපේ පේජ් එක සුදුසුද කියලා බලලා ඒගොල්ලෝ අපිට දැනුම් දීමක් කරන්නම් කියලා අගෝස්තු මාසෙට කලින්. ඒ මෙහෙම දුන්නා අගෝස්තු මාසෙට කලින් කිව්වට ඉතින් අද ජූනි 27. ඉතින් ජූනි 27 වෙද්දි ඔන්න මගේ පේජ් එකේ මේක සම්පූර්ණ වුණාට, ඉතින් අගෝස්තු මාසෙ කියලා තමයි මෙතන තියෙන්නේ. ඉතින් අගෝස්තු මාසෙ කිව්වට මං ගොඩක් වීඩියෝස් වල එහෙම දැක්කා අගෝස්තු මාසෙ කියලා තිබුණාට ඉතින් අගෝස්තු මාසෙට දැන් තව මාසයක්ම තියෙනවා. ඉතින් හැම තිබුණාට, උපරිම දවසක්, දවස් දෙක තුනක් ඇතුළත ඒගොල්ලෝ, පේජ් එක රිවිව් කරලා, අපිට මැසේජ් එකක් කරනවා මොනටයිස් හම්බ වෙලා නම් මොනටයිස්, සෙටප් කරන්න කියලා. එහෙම නැත්නම්, මොනටයිස් ලැබෙන්නේ නෑ කියලා හරි මොකක් හරි එකක් එවනවා. ඉතින් ඔන්න ලක්ෂ 3 කම්ප්ලීට් වෙලා. ඉතින් ඔයගොල්ලෝ දවස් 28 ඉවර වෙන කලින් කොහොම හරි ලක්ෂ 3 කම්ප්ලීට් කරන්න බලන්න. ඉතින් මේක මං පිටරට ඔඩියන්ස් එක ටාගට් කරලා කරන පේජ් එකක්. ඉතින් අපි බලමු තව දවස් දෙක තුනකින්, මේගොල්ලෝ අපේ පේජ් එක බලලා, මොන වගේ දෙයක් අපිට කියයිද, මොනටයිස්, ලබා දෙයිද එහෙම කියලා අපි බලමු. ඉතින් එහෙම වුණොත් මං ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දාන්නම්, අලුතෙන් අප්ඩේට් එකක් දෙන්නම්. එහෙම වුණොත් මේ, කන්ටෙන්ට් මොනටයිස් ලැබුණා කියලා මේ පේජ් එකට. ඉතින් ඔය ගැන කතා කරන්න තමයි අද වීඩියෝ එක ගැන. එහෙනම් ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. අපේ මේ පේජ් එකත් ෆලෝ කරන්න. ඉතින් මේ අපේ පිටරට ඔඩියන්ස් එක ටාගට් කරලා තියෙන පේජ් එකේ, නේම් එක මට කියන්න විදිහක් නෑ. ඉස්සරහට මං ඒකේ දාන වීඩියෝස් මොනවද කියලා ඔයගොල්ලන්ට ඕන නම්, තව වීඩියෝ එකක් ගේන්නම්. එහෙනම් ඉතින් අදට ගෙන් එන්න වීඩියෝ එක බැලුවට thank you ඔයගොල්ලෝ හැමෝටම..